right අයිවන් හැමෝටම මම අද දවසේ කියලා දෙනවා ඔයාලට තව අලුත් ක්‍රියාපදයක් වෙනස් කරන්න පුළුවන් අවස්ථා 7ක් කියලා දෙනවා right අවස්ථා 7ක්. එතකොට එකකට පහ ගානේ වාක්‍ය රටා 35ක් මෙතනදී ආවරණය වෙනවා right වාක්‍ය රටා 35ක් මේකෙදි කවර් වෙනවා. තේරුණාද? වාක්‍ය රටා 35ක් කවර් වෙනවා right ඒකේ ලා ඉන්නවා ලා තියනවා කියලා එකක්. ලා ඉන්නවා ලා තියෙනවා අන්න ඒක ලා ඉන්නවා ලා තියෙනවා අහගන්නකෝ මෙන්න මේ වගේ උදාහරණයක් දැන් අහනවා මේ පුතේ කවුද ඇවිල්ලා ඉන්නේ බලන්න શબ્දයක් ඇහෙනව නේද තාත්තා ඇවිල්ලා අන්න ওই කතාව right මේ දැන් මම අර පාටියට ගිහිල්ලා නේද ගෙදර ඇවිල්ලා ඕන් එක ගහනවා right අන්න ඒතකොට ගේ ඇතුලේ ඉඳන් වයිෆ් කියනවා පුතේ ෆෝන් එක ගහනවා ඇහෙනව නේද පොඩ්ඩක් ගිහින් බලන්න අපච්චි ඇවිල්ලා තාත්තා ඇවිල්ලා අන්න ඒක තමයි ඔය ලා කියන කතාව right ලා ඉන්නවා ලා තියෙනවා කියන්නේ අන්න ඒ අදහස right ඒක එතකොට ඔතනින් පටන් ගත්තාම මම අද දවසේ කියලා දෙනවා ඔය වගේ කතන්දර 7ක් අවස්ථා 7ක් ඔය 7ෙම මතක තියාගන්න verb එකට V3 ස්වරූපය තමයි ගන්නෙ හරි දැන් අපි මතකද ඉඩ තියෙනවා ඕන නමෝන වෙනවා උනා වෙයි න්න හදන්නේ න්න හැදුවේ කියන අටටම නේ ඔය අටටම අපි ගත්තේ V1 එක නේද V1 ස්වරූපේනේ ගත්තේ right දැන් මම අද තව 7ක් කියලා දෙනවා දැන් අපි අර අටට අමතරව තව ඉගෙන ගත්තා කරනවා කෙරුවා කරයි කර කර ඉන්නවා කර කර හිටියා කර කර ඉඳී කියලා 6කුත් ඉගෙන ගත්තා එතකොටනේ 14 උනේ නේද? ඒ 6ට verb එක එක එකේදී එක එක විදිහට නේ ආවේ. පළවෙනි 8 මොනවද? ඉඩ තියනවා ඕන නමෝන වෙනවා උනා වෙයි න්න හදන්නේ න්න හැදුවේ. ඔය 8ටම verb එකට ආවේ V1. හරි? එතනින් පස්සේ කරනවා කෙරුවා කරයි කර කර ඉන්නවා කර කර හිටියා කර කර ඉඳී කියන 6ට වෙන වෙනස්නේ ආවා. දැන් අද කියලා දෙන 7ටම එන්නේ V3. ඒකයි මේක මතක තියාගන්න ලේසි. right? ඕකට පළවෙනි টොපික් එක sorry පස්වෙනි පිටුවේ අවසාන টොපික් එක ලා ඉන්නවා ලා තියෙනවා කියන්නේ has හරි have හරි එක verb එකේ V3 ස්වරූපය තමයි ගන්නෙ verb එකේ V3 ස්වරූපය ගන්න V3 ස්වරූපය right මේක අපි චලනයකට සම්බන්ධව කතා කරොත් එහෙම has හරි have හරි එනවා has hari have hari එක do verbs වල V3 එක done ලියමු මාත් එක්කම ලියමු has have done right දැන් ගෝ තාත්තා ඇවිල්ලා කියලා කියන්නේ කොහොමද එනවා father has come හරි තාත්තා ගිහිල්ලා කියන්නේ father has gone come එකේ V1 V3 දෙකම come came come right පැහැදිලිද තාත්තා ගිහිල්ලා කියලා කියන්නේ කොහොමද එනවා father has gone right ඔහුගේ කාර් එක විකුණලා he has sold his car ලා මෙහෙම කරලා අරම කරලා ඊයරෑ වැහැලා right අන්න ඒක දැන් ඉතින් අනිත් ටික වලට හිතා ගන්න පුළුවන් නේ අයිතියකට යනකොට කොහොමද has have වෙනවා අයිතියක් නම් have පවුලේ V3 එක have පවුලේ V3 එක මොකද්ද බලන්න have had නේ had එහෙනම් had එකේ ඉන්නේ ඔන්නෝලා ඉංග්‍රීසි පන්ති ගියාට ජීවිත කාලෙටම සමහරට ඉගෙනගෙන නැතුව ඇති have එක්ක had දෙන වාක්‍ය මේකෙන් ලියන්න හම්බ වෙනවා එහෙනම් have and had right මේ අයිතිය ඊට පස්සේ නිශ්චිත පිහිටීම has have වෙනවා ඊට පස්සේ BEEN been V3 එක B පවුලේ V3 එක බලන්නකො මොකද්ද කියලා B verbs වල V3 එක BEEN been
අවිනිශ්චිත පිහිටීමක් නම් වැඩිපුර එනවනේ දෙයා කියන වචනය. දෙයා ඇවිල්ලා මේකමයි එන්නේ. has have වෙනවා. has have එක been. has have been. has have එක been. පහ එන්නේ 3යි 5ට එන්නේනේ. එහෙනම් has have එක been. has have එක been. ඕක තමයි ලා තියෙනවා කියන එක. ලා තියෙනවා. ඒකේ ඊළඟ ටොපික් එක. මේක ක්ලියර් අපි වාක්‍ය හදමු මේකට. එතකොට මේක තේරෙනවා. අවස්ථාව තේරුම් ගන්න. හරි? දැන් මෙහෙම කියනවා. ඔන්න දැන් ඔයා මේ මොකක් හරි වැඩකට ගියා. අපි හිතමුකෝ ක්ලාස් එකක්ම කියලා හිතමුකෝ. ක්ලාස් එකක් තියෙනවා. ඔයා කැමති නැති කෙනෙක් ඉන්නවා. ඔය ගෑනු අය එහෙම නේද? ගෑනු අය කැමති නැති අයට කියනවා අර හොල්මන. අර හොල්මන කියනව නේද? අයියෝ ඊයේත් අර හොල්මන ඇවිල්ලා හිටියානේ. පාරේනවනේ මූණ දැක්කත් කතා කරන්න හිතෙන්නේ නැහැ මුම්මකට ඉන්නේ. අර හොල්මන කියලා. එතකොට ඉතින් මහත්තයා දන්නවා කවුරු ගැනද කියන්නේ කියලා. නේද? පැහැදිලිද? අන්න ඒ වෙලාවේ කියපු කතාව බලන්නකෝ. අර හොල්මන ඊයේත් ඇවිල්ලා හිටියානේ. ලා හිටියා. අන්න ඒ වගේ කතාවක් කියන විදිය. හරි? ලා හිටියා. ඒක තමයි ඊළඟ ටොපික් එක. 6 වෙනි පිටුවේ පළවෙනි ටොපික් එක. ලා හිටියා ලා තිබ්බා. එතකොට ඉතින් ඔයාලට දැන් යන රටාවත් එක්ක හිතෙන්නත් ඕනේ. හැඩ් එක එන්නේ හැඩ්. හැඩ් එක V3. හැඩ් එක V3. හැඩ් V3. ලා හිටියා. හැඩ් එක V3. අංක 5 ලියමු බලන්න. දැන් ඔයාලට ලියන්න පුළුවන්. චලනයක් නම් හැඩ් එක V3 එක done. චලනයක් නම් හැඩ් එක V3 එක done. අයිතියක් නම් හැඩ් එක හැඩ්. මොන් ජීවිතේට දැකලා නැති වෙයි වාක්‍යයක හැඩ් එක ළඟ යෙදෙනවා. ඉංග්‍රීසි ඉගෙන ගත්තා. රයිට් මේකෙදි ඔයාලට ඒකත් ඉගෙන ගන්න හම්බ වෙනවා. හැඩ් එක හැඩ් යෙදෙන වාක්‍ය, හැඩ් එක ළඟ යෙදෙන වාක්‍ය. නිශ්චිත පිහිටීමේදී හැඩ් එක BEEN been. නිශ්චිත පිහිටීමේදී නිශ්චිත වුණත් අවිනිශ්චිත වුණත් B පවුලනේ. B පවුලේ V3 එක been. B verbs වල. අවිනිශ්චිත එකේ වැඩිපුර එන්නේ දෙයා. දෙයා had been. දෙයා had been. There had been. There had been. මේකට 3යි 5ට එන්නේ. එතකොට had beenම තමයි. had beenම තමයි. had been. හරි? ඒකත් හරි. දැන් හිතන්නකො මෙන්න මෙහෙම අවස්ථාවක්. දැන් ඊළඟ ටොපික් එක ගැන මම මේ කියන්නේ. රයිට්? දැන් ඔන්න මේ ඔයාගේ යාළුවෙක්ව හරිද කොහේ හරි තැනකට යවන්න හදනවා. කාව හරි හම්බ වෙන්න. රයිට්? ඔයා කියනවා මෙහෙමයි දැන් එයා එතනින් පිටත් වුණා. ඔයා යන්නකෝ මේ ෂොප් එකට යන්නකෝ දැන්. රයිට්? අපේ මේ කොල්ලු පිටියේ තියෙන ෂොප් එකට යන්නකෝ දැන්. මෙයා මෙහේ ඉඳන් පානදුරේ ඉඳන් පිටත් වුණා. රයිට්? ඔයා මෙතන ඉඳන් ෂොප් එකට යනකොට එයා ඇවිල්ලා ඉදී. දැක්කද? ඇවිල්ලා ඉදී. එයි නෙමේ ඇවිල්ලා ඉදී. ලා ඉදී. අන්න ඒ සිටුේෂන් එක තමයි ඊළඟ සිටුේෂන් එක. අන්න ඒ වගේ කතාවක්. ඉතින් ඕක
එනවා කියන චලනයට දාලා කියනවා වගේ කනවට දාලා දෙනවට දාලා ඕන එකට ඕක තමයි. නේ? ඇවිල්ලා ඉඳී. හරි? ඉඳී තියෙයි දෙකම කියන්න පුළුවන්. ගිහිල්ලා තියෙයි. ඔයා යනකොට එයා ගිහිල්ලා තියෙයි. ඉතින් ඔහොම ලෑස්තිව හිටියොත් තමයි. ඔයා යනකොට එයා ගිහිල්ලා තියෙයි. right? අන්න ඒ වගේ සිටුේෂන් එකක් කියන එක තමයි ඊළඟ සිටුේෂන් එක. ඊළඟ ටොපික් එක ඔය 6 වෙනි පිටුවේ තියෙන්නේ දෙවෙනි ටොපික් එක ලා තියෙයි කියන එක. ලා තියෙයි. ඒකට එන්නේ will have එක V3 will have එක V3 ඔන්න ඒක දන්නවනම් දැන් ඉතින් ටික පටපට ගාලා ලියන්න තියෙන අංක ටික ලියන්න. චලනයක් නම් will have එක done. අයිතියක් නම් will have එක V3 ස්වරූපය had. නිශ්චිත පිළිවීමක් නම් will have එක been B double E N been. අවිනිශ්චිත පිළිවීමේ වැඩිපුර එන්නේ there will have been. There will have been. දැන් මම මේ දේවල් මේ ටිකක් ඉක්මනින් කියන්නේ දැන් සෑහෙන කොටසක් ඉවර කරලා ඔයාලට රිද්ම් එක අහු වෙලා තියෙන හින්දා. right? ඔයාලට රිද්ම් එක මේකේ අහු වෙලා තියෙන්නේ දැන්. මේකේ will have එක been 3.5ට එන්නේනේ. ඒවා වෙනස් වෙන්නේ නැහැ. කලින් දවසේ කවියක් කියලා දීලා දැන් වෙනකොට ඒක නිකන් 3.5ට එන්නේ 2.5ට එන්නේ වගේ පුතාලා පොඩ්ඩක් කවිය වෙන ශ්‍රුතියකට යනවා වගේ එහෙම සීන් නැහැ. එදා කියපු කවියෙම තමයි. වෙනස් වෙන්නේ නැහැ. හරි? පැහැදිලිද? ඔන්න දැන් චලනය ගැන කතා කළ හැකි අවස්ථා තුනක්. ඒ චලනය කරලා තියෙනවා කියලා නේ. ඒ චලනය කරලා තියෙනවා. ඒ චලනය කරලා තිබ්බා. ඒ චලනය කරලා තියෙයි. ඒ වගේම අයිතිය පිහිටීම තත්ත්වය ඔය කියන එකටත් ඔන්න ඔය ලා ඉන්නවා ලා පිහිටියා නේ ලා ඉඳී කියන සිටුේෂන්ස් තුනයි දැන් right ඊට පස්සේ මෙහෙම මේ බලන්න දැන් ඔන්න ඔයා කියනවා ඔයාගේ ලැප්ටොප් එක කැඩිලා හදන්න දීලා right ඔයාගේ ලැප්ටොප් එක හදන්න දීලා right අපි හිතමුකෝ දැන් ඔයාගේ අයියා තමයි ඔයාට ප්ලේස් එක කිව්වේ. මගේ යාළුවෙක් ඉන්නවා යාළුවාගේ තැනට දෙමු කියලා. ඉතින් අයියා හරහා තමයි ලැප්ටොප් එක හදන්න දුන්නේ. අයියා හරි මල්ලි හරි කියමුකෝ සහෝදරයා කියලා. දැන් ඔයා සහෝදරයාගෙන් අහනවා මේ හදලාද දන්නේ නැහැ නේද අර ලැප්ටොප් එක. ඉතින් හදන්න ඇති නේද? කිව්වොත් එහෙනම් මොකද්ද නිකන්? සුවර්ම නෑනේ. හදන්න ඇති. හදන්න ඇති නිකන් අර සමහර විට වගේ කැලලුත් ඒකේ තියෙනවනේ. හදන්න ඇති. හොඳටම ෂුවර් නෑ. අර ඒ වගේනේ. එයාලා ගිහිල්ලත් දන්නේ නෑ නේද? යන්න ඇති. අර යන්න ඇති කියන එක 100% ෂුවර් නෑ. යන්නත් පුළුවන් නොයන්නත් පුළුවන්. නේ? මේ අර කාර් එක විකුණනවා කිව්ව වික්කද දන්නේ නෑනේ. මම හිතන්නේ විකුණන්න ඇති නේද? විකුණන්න ඇති. අන්න ඒක තමයි ඔය නැති කියන එක. නැති. ඊළඟ ටොපික් එක. නැති. ඒකට ගන්නෙ මේ have. මේ වෙනුවට ඕනනම් might කියලා ගන්නත් පුළුවන් ඈ. may have නැත්නම් might have. may have might have. එක V3. may have might have එක V3. විකුණනද දන්නේ නැහැ. විකුණන්නේ නැති. ගියාද දන්නේ නැහැ. යන්නේ නැති. දුන්නද දන්නේ නැහැ. දෙන්න ඇති. අන්න ඒක. චලනයකට යනකොට මේ might have එක මේ might have එක මේ have හරි might have හරි. V3 එක done. verb එකේ V3 එක. මේ V3 එකට තමයි අපි past participle කියලා කියන්නේ. ඔයාලා සම්ප්‍රදායිකව ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට past participle කියන්නේ ඔය V3 එකට. දැන් ගොඩාක් ගුරුවරු ඔකට past participle කියන්නෙත් නැහැ.
දැන් ගොඩක් ගුරුවරුන්ට V3 කියලා තමයි කියන්නේ. ඔයාලා බලන්න ඕනේ නැද්ද කියලා. ඉස්සර past participle කියපු ගුරුවරුත් දැන් ඔකට V3 කියලා කියන්නේ. මොකද ඔකට තමයි V3 කියන්නේ. හරි? කියන්නේ මේකේ පහක් තියෙනවා කියන කතාව, right? මේකේ පහක් තියෙනවා කියන කතාව මම මීට කලින් ඉංග්‍රීසි උගන්වන ගුරුවරු ගොඩාක් අයගේ වීඩියෝස් බලලා තියෙනවා. මම දැකලා තියෙනවා කිසිම ගුරුවරයෙක් කියලා නැහැ මේක පහම එකට තියෙන්නේ කියන එක. right? මම මේ මෙතඩ් එක නිර්මාණය කරනකොට මේකේ හඳුන්වා දී. මේ කියන්නේ මීට කලින් අපි කරපු අන්ඩර්ස්ටෑන්ඩින් කෝස් එක කියලා එකක් අපි කරා. මේ V3 මෙතඩ් එකේ මුල් අදියර. හරි? ඒ අන්ඩර්ස්ටෑන්ඩින් කෝස් එක කියන්නේ මීට අවුරුදු 3ක් විතර වගේ 3කටත් වැඩි. ඉතින් ඇත්තට මේක මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකට ඇවිල්ලා නම් අවුරුදු 3ක් විතර වගේ කොරෝනා වලට චූටි කාලයකට කලින්. right? ඒ කාලේ ඉඳන්ම කිව්වා මම YouTube එකට ඊට කලින් දැන් අවුරුදු 4ක් 5ක් විතර වගේ නේ YouTube එකේ මම මේක පුනා කියන්න ගත්ත හැම ක්‍රියාපදයක්ම අනිවාර්යෙන් 5කට වෙනස් වෙනවා කියන එක. right? ඊට පස්සේ ඉතින් අපේ channel එකේ videos උත් ගොඩාක් අය බලන්න මගෙත් ඔය සමහර lessons 1 million වලට එහා පැත්තේ ගියපු views ගිහින් තියෙනවා videos වලට. ඉතින් ඒවත් එක්ක ගොඩක් අය දැන් මේක කියනවා මම ඇත්තටම සතුටුයි ඒකට. එහෙම කියන්න ඕන. මොකද මේකේ verb එක පස් ආකාරයිනේ. ඕන verb එකක් අර මම පළවෙනිම දවසේ කියලා දුන්නේ මතකද? verb එක බෙදෙන්නේ පහකට විතරයි. ඔච්චරයි. ඕකේ තමයි සෙල්ලම තියෙන්නේ. කවුරු කොහොම මේකේ මොනවා කිව්වත් ඔය පහෙන් තමයි වාක්‍යයක් ලියන්න වෙන්නේ. ඔය පහෙන් එකක් අරගෙන තමයි වාක්‍යයක් ලියන්න වෙන්නේ. right? ඒකේ V3 ස්වරූපයට තමයි past participle කියලා කියන්නේ. past participle. ඔකේ තියෙනවා present form එක, past form එක සම්ප්‍රදායික උගන්වනකොට present participle, past participle. හරි? එහෙම තියෙනවා. right. මේක කොහොමද දෙන්නේ? මේමයිත් එක්ක have ඇවිල්ලා had. මේ have had එහෙම නැත්නම් might have had. verb එකට එන්නේ V3 ස්වරූපය. තුන්වෙනි එක පිහිටීමට යනකොට මේ have මේ හරි might හරි have එක්ක මේ have එහෙම නැත්නම් might have. V3 ස්වරූපය BEEN been පිහිටීම. be family එක be verbs වල. මේකට එන්නේ දෙයා වලින් එනවනේ. දෙයා වලින් පටන් ගන්න. දෙයා මේමයිත් වෙනවා. have වෙනවා. BEEN been එනවා. දැන් මට වැරදුනත් ඔයාලට තේරෙන්න ඕනේ ආ සර් බොරුවක් ලිව්වා කියලා. right? මේක 3යි 5ට එන්නේ. එහෙනම් මේමයිත් වෙනවා. මේමයිත් have වෙනවා. BEEN been එනවා.